මම Emilia-Romagna වල එන්න පුළුවන් උසම තැනට ආව මොනවද කියන්න තියෙන්නේ? දැන් බසපන්. කියන්න ගන්න. දැන් කියන්න දැන් බස. අපි බලාකුළු අස්සේ ඉන්න. බලාකුළු අපිට යටින් යනවා. ෆොටෝග්‍රැෆර් පොඩ්ඩක් බලාකුළු අතපත ගන්න අපි මේ වෙලාවේ. මොනවාද අදහස? මූ කියලා වැඩක් නැහැ. නගිද්දි නම් පොඩ්ඩක් ඔව් බලාගෙන. නගිද්දි නම් මේ පොඩ්ඩක් කට්ට උනාට උඩට ආවට පස්සේ ආයෙත් පොඩ්ඩක් එපා වුණා පාර වැරදුණු හින්දා. පාර වැරදිච්ච හින්දා. නැති පාරක නැග්ගේ. දැන් නැගිටින්නේ සුපිරි තමයි. මේ තියෙන්නේ අර වැරදිච්ච පාරේ අර තියෙන සීකිරිය. ඉතින් අර අපි ආපු පාර තමයි හරිය පේන්න තියෙන්නේ. පාරක ඉන්නේ. ජීවිතත් මරණත් අතර එහා පැත්තද මෙහා පැත්තද කියලා. පාර ගල්ති හරි කරලා දෙපැත්තෙන් බෑවුම. අපි පැය 5කට වැඩිය කන්ද උඩට නැංගා. ඊට පස්සේ දැන් බහින්න හදන්නේ. පරිම උසට ආවා මීටර් පුදුම මට්ටමේ ඉඳලා මීටර් 2185ම ආවා. එතකොට මේ කන්දේ මොන්තේ චිමෝනේ කියන උපරිම highest point එක. ඊළඟට දැන් අපි එතන විනාඩි 15ක් 20ක් විතර ඉඳලා දැන් බහිනවා පල්ලෙහාට. වෙද එකත් හොඳට තිබ්බා. වෙද එක සුපිරි. වෙද එක සුපිරිම සුපිරි. අවුව තියෙනවා හොඳටම. මේ සීතලත් ගානට තියෙනවා. මම හිතන්නේ සෙල්සියස් 20 තමයි තාම තියෙන්නේ. අනිත් එක කියන්න ඕනේ අර මේ සපත්තු දාද්දි අනිවාර්යෙන් මේස් උඩට දාන්න ඕනේ. මේස් මේ සපත්තුවේ ඇන්කල් එක ළඟට තියෙන මේස් දාන්න හොඳ නැහැ. මේක අපේ කකුල් පුවාලා කැපිලා තියෙන්නේ මේ වල් ගස් වලට අර මේවට තියෙන ඒවට. දැන් අපි බහි කරනවා දැන් බහින්නේ ආපහු වටෙන් කරකිලා දිග පාරෙන්. ඒ කියන්නේ දුර පාරෙන් අපි බහින්න හදන්නේ. මේක පැයකමාරක් දෙකක් විතර යනවා කියලා තමයි මේ මගදී හම්බෙච්ච එක්කෙනෙක් කිව්වේ. මේ පාරෙන් බැස්සම අපි ආපු පාරෙන් බැස්සොත් පැය භාගයක් විතර අඩු වෙනවා. අපි ඉතින් තෝරගත්ත අනිත් පැත්තට යන්න. මේ පැත්තේ යනවා. ඔය බලන්න පුළුවන් අපි කොයි වගේ අමාරු පාරකද එන්නේ කියලා මේ අපේ කට්ටිය බැස්සේ.
කලු කොරක් තියෙන්නේ. එතන මස් අතුරු දහන. මම මෙතනදී කරන්නේ මේ පොඩ්ඩක් රස බලනවා චෙක් කරනවා මොකද මේගොල්ලන්ට ඇලර්ජික් එකක් වුණොත් එහෙම මොනවාරි ප්‍රශ්නයක් වුණොත්